Hi යාළුවනේ ඔයාලව ආදරෙන් පිළිගන්නවා IRT එකේ බ්‍රෝ YouTube channel එක වෙතින් ගෙනෙන තවත් අලුත්ම වීඩියෝ එකකට. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් ගේන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලට මෙන්න මේ පේනා වගේ ගොඩක් ලස්සන subscribe button එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලන්ට මම ගිය වීඩියෝ එකේදී ගෙනාවා කොහොමද subscribe button එක green screen එක remove කරලා ඒක වීඩියෝ එකකට දාගන්න කියලා. ඒක බලන්න නම් මගේ channel එකට ගිහින් ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. ඉතින් අද කතා කරන්නේ logo එකක් එක්ක subscribe button එකක් හදාගන්න කොහොමද කියලා. අපි එදා කතා කරේ මේ කියන්නේ මේ වීඩියෝ එකට ගෙන්න කලින් වීඩියෝ එකදී අපි කතා කරේ කෙලින්ම subscribe button එක අරගෙන ඒක කිසිම logo එකක් තිබ්බේ නැහැ. subscribe button එක කෙලින්ම අපේ වීඩියෝ එකට ඇතුළත් කරා ඒකේ green screen එක remove කරලා. ඉතින් අද කතා කරන්නේ එහෙම එකක් නෙමෙයි. මේකේ template එකක් තියෙනවා. මේ template එක අපි edit කරනවා. ඉතින් මේ template එකට අපි අපේ channel එකේ logo එක add කරගන්නවා. එතකොට අපේ channel එකේ logo එක subscribe කරන්න කියලා තමයි මේ විදිහට play වෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට මේකට අවශ්‍ය template එක පළලා තියෙනවා description එකේ link එක. එතන මම දාලා තියෙනවා ඕගොල්ලන්ට ගිහින් එතනින් මේක download කරගන්න පුළුවන් මේ template එක. අපි kinemaster app එක තමයි මේකට use කරනවා. kinemaster app එක video edit කරන විදිය බලන්න නම් මගේ channel එකේ මම ගෙනල්ලා තියෙනවා kinemaster app එකෙන් video edit කරන්න කොහොමද කියලා. ඔයා බලන්න නම් මගේ channel එකට ගිහින් ඔයාට ඒකත් බලා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් යාළුවනේ අපි බලමු කොහොමද මේ වගේ ගොඩක් ලස්සන green screen subscribe button එකක් kinemaster app එක use කරලා හදාගන්න කියලා. ඉතින් යාළුවනේ kinemaster app එක open කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකදී පරණ version එකේදී ඔයගොල්ලන්ට create new කියන button එක මැද්දේදී තමයි බලා ගන්න පුළුවන් උනේ. ඒත් අලුත් version එක වෙනකොට මේක create new button එක ඔයගොල්ලන්ට උඩින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට create new සහ get project කියන button දෙක බලා ගන්න පුළුවන්. එතකොට මෙතනින් සහ tutorial tips ඒ වගේම FAQ ඒ වගේම what's new සහ settings කියලා options බලා ගන්න පුළුවන්. එතකොට තව යටින් follow කියලාත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේකේ mod app එක තමයි ගන්න ඕනේ. මොකද මේකේ Play Store එකෙන් ගත්ත app එක තියෙනවා නම් ඔයාගේ watermark එක වදිනවා. ඔයා Chrome browser එකට ගිහින් kinemaster mod app download කියලා ගහුවට පස්සේ ඔයගලන්ට ඒක free download කරගන්න පුළුවන්. ඉතින් මම ගිය වීඩියෝ එකේදී ගෙනාව කොහොමද ඒක download කරගන්නේ සහ වීඩියෝ එක edit කරගන්නේ කියලා. ඒක බලන්න නම් ඔයගලන්ට මගේ channel එකට ගිහින් බලා ගන්න පුළුවන්. මම ඒක කලින් කිව්වා. ඉතින් යාළුවනේ ඔයගලන්ට මේ green screen subscribe button එක ගන්න පුළුවන්. පල්ලා හිටිනා description එකේ link එක. ඇත්තටම ඒක අර එදා කිව්වා වගේ ඔයාලට මේ පේන විදිහ එකක් නෙමෙයි. මෙන්න මේ වගේ පේන විදිහ එකක්. ඉතින් උඩ එක නෙමෙයි මේ පල්ලහැ එක. ඉතින් ඔයගොල්ලන්ට පල්ලහැ එක තමයි අපි හදාගන්න යන්නේ. මේ template එක තමයි ගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මම මේ create new කියන button එකට යනවා. ඊට පස්සේ මෙතනදී මම YouTube එකේ size එක වගේම photo display mode එක fill එකට දාගන්නවා. ඔයගොල්ලන්ට කැමති size එකක් තෝරලා photo display mode එක අනිවාර්යයෙන්ම fill එකට දාගන්න. ඒ වගේම photo duration එක කියන්නේ photo එකක් තියෙන කාලය. ඒ කියන්නේ ඔයගොල්ලන්ට දැන් 15ට විතර තමයි ගොඩක් ලොකු කාලයක් මේක තියෙනවා. ඉතින් මේක අපිට වැදගත් වෙන්නේ නැහැ. මොකද අපි වීඩියෝ එකකට මේක කිසිම වැඩක් වෙන්නේ නැහැ. අපි මොකද මේ ටෙම්ප්ලේට් එක වීඩියෝ එකක් නිසා අපිට මේකෙන් කිසිම වැඩක් වෙන්නේ නැහැ. වීඩියෝ එකට ෆොටෝ ඩියුරේෂන් එකක් නැහැ. මේ ඩියුරේෂන් එක තීරුව කියලා එහෙම කිසිම දෙයක් නැහැ. ඉතින් මම මේ විදියට මගේ next කියන බටන් එක දීලා මගේ media browser එක open කරගත්තා. ඔයගොල්ලන්ට මම දැන් මගේ download කරගත්ත එකට මම දැන් යනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ ඒක මෙතෙන්ට add කරගන්න එක. බලා ගන්න පුළුවන් අපි අර download කරගත්ත subscribe button එක. ඉතින් ඔයා කරන්න ඕනේ මේ subscribe button එක add කරගන්න එක. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතනදී මම දෙපාරක් download කරගත්තා size දෙකකින්. ඉතින් මෙතනදී මම පළවෙනි click කරොත් මේක ඉතින් unsupported resolution කියලා බලා ගන්න පුළුවන්. මෙතනදී මම ඒක add කරගන්නේ නැහැ. මොකද මේකේ size එක ටිකක් වැරදිලා. ඉතින් ඒක නිසා මම add කරගන්න මේ දෙවෙනියට තියෙන එක. ඒ දෙවෙනියට තියෙන එක තමයි ඔයා අවශ්‍ය size එකට ගන්න. ඔයාගේ අවශ්‍ය size එක හරියටම මට කියන්න බෑ. ඉතින් මේ විදිහට මම දැන් මේක මෙතෙන්ට add කරගත්තා. add කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න බලලා kinemaster app එක edit කරන්න දැන. ඉතින් මම මේක කලින් වීඩියෝ එකදී ගෙනාවා. මෙතනදී ඔයගොල්ලන්ට play button එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි එහෙනම් මේක play කරලා බලමු කොහොමද මේක play වෙන්නේ කියලා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දැන් මෙන්න මේ විදිහට මේක play වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට දැන් මේක ටික මේ හරියට විතර වැඩි. ඒක නිසා මම කරන්නේ මෙන්න මේ වගේ හරියට ගිහින් මෙන්න මේක cut කරගන්න එක. මම තඩිය මෙන්න මෙහාට වගේ කරලා මෙතෙන්ට කතුරයකට ගිහින් ඔයාලා මෙන්න මේ ඔප්ෂන් එක දුන්නොත් මේ ටික කට් වෙන එක තමයි වෙන්නේ. මම මෙන්න මේ ඔප්ෂන් එක දෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ පැත්ත තිබුණ එක නැති වෙලා ගියා. ඒක නැති වෙලා ගියා.
ඉතින් අපි දැන් මේක ප්ලේ කරත් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. අපි අර පළවෙනියට යන ටික තියෙනවා. අවසානයේ ටිකක් අඩු වෙලා තමයි තියෙන්නේ. ඒක හොඳයි. ඉතින් දැන් අපි කරන්න තියෙන්නේ ලෝගෝ කට් කරගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන පොඩි හිස් තැනක් තියෙනවා. මේ හිස් තැනට තමයි අපි ඇඩ් කරගන්නේ. ඉතින් මම දැන් මේකද කරන්නේ ලේයර් කියන ඔප්ෂන් එකට යනවා. ඒකෙන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මීඩියා කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අපි පටන් ගත්ත ගමන් කියන්නේ next button එක දුන්න ගමන් photo duration mode එකේ වගේ දේවල් හදලා මීඩියා එකෙන් තමයි open වෙන්නේ. දැන් අපි කරන්නේ මේක ඇඩ් කරාට පස්සේ ලේයර් එකෙන් මීඩියා කියන එක ඔප්ෂන් එකට යන එක. ඕගොල්ලන්ට එතනදී තව දේවල් බලා ගන්න පුළුවන් effect වගේ දේවල් මම මෙතනදී ලේයර් එකෙන් මීඩියා එකට තමයි යන්නේ. දැන් අපි කරන්න ඕනේ අපේ channel එකේ logo එක ඇඩ් කරගන්න එක. channel එකේ මොකක් හරි වගේ logo එකක් තියෙනවා නම් ඔයගොල්ලෝ කරන්න ඕනේ මේක මෙතෙන්ට ඇඩ් කරගන්න එක. මම මගේ channel එකේ logo එක මේ විදිහට ඇඩ් කරගත්තා. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට මගේ channel එකේ logo එක logo කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මේක මෙන්න මේ විදිහට කුඩා කරලා මෙන්න මේ වගේ තැනකට ගිහින් දානවා. ඒත් පොඩි ප්‍රශ්නයක් තියෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැන් මෙතන round තමයි තියෙන්නේ. දැන් මේක අපේ කොටුවට තමයි තියෙන්නේ. ඒක නිසා දැන් මෙතෙන් අපිට මේක දාගන්න බෑ. ඒක නිසා මම කරන්නේ මෙතනදී ඔයගොල්ලන්ට cropping කියලා option එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ cropping කියන එකට ගියාට පස්සේ මේ mask කියන option එක on කරගන්න. ඊට පස්සේ මෙතනදී shape කියලා එකක් පෙන්වනවා ඔයගොල්ලන්ට. මෙන්න මේ shape කියන එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට දැන් මේ කොටුවේකට තමයි වැටලා තියෙන්නේ. ඔයාලා මේක ඉතින් round එකට දාගන්න. ඊට පස්සේ මම මෙතන හරි ලකුණ දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක round වුණා. දැන් ඔයා කරන්න ඕනේ මේක තව ටිකක් පොඩි කරගන්න එක. පොඩි කරලා මේක මෙන්න වගේ මේ වගේ අවශ්‍ය තැනට දාගන්න. හරි. දැන් ඔයගොල්ලන්ට මේක ඇඩ් වුණා බලා ගන්න බලා. ඒ ටිකක් තව ටිකක් මෙහාට වෙන්න ඕනේ. ඒක නිසා මම මෙන්න මේ වගේ තැනකට මේක දාගන්නවා. තව ටිකක් මේක ලොකු කරා නම් ඒක ගොඩක්ම හරියනවා. හරි. දැන් මම මේක ප්ලේ කරලා බලුවොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේක ගොඩක් ලස්සනට ප්ලේ වෙනවා. ඉතින් දැන් අපිට කරන්න තියෙන දැන් අපි මේක හදලා ඉවරයි. ඒක නිසා දැන් මම මේ ටිකත් කට් කරගන්නම්. දැන් අපි මේක හදලා ඉවර. ඔයගොල්ලන්ට පුළුවන් කැමති නම් ඇනිමේෂන්ස් දාගන්න. ඉතින් මම ඒක කරන්න යන්නේ නැහැ. ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් ගිහින් ඇනිමේෂන් මොකක් හරි එකක් දාගන්න. ඉතින් මම ඒක කරන්නේ නැහැ. මම කරන්නේ මේක එක්ස්පෝර්ට් කරගන්න එක. මේ විදියට මම මෙන්න මෙතන එක්ස්පෝර්ට් බටන් එක තියෙනවා. දැන් ඔයාලට පුළුවන් මේක මෙන්න මෙතන සේව් කියන බටන් එකෙන් මේක එක්ස්පෝර්ට් කරගන්න. ඉතින් මෙහෙම එක්ස්පෝර්ට් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට කැමති වීඩියෝ එකට මේක ඇඩ් කරලා මම කලින් වීඩියෝ එකක් ගෙනා ග්‍රීන් ස්ක්‍රීන් එක රිමූව් කරලා subscribe බටන් එකක් දාගන්නේ කොහොමද කියලා. ඔයගොල්ලන්ට ඒ subscribe බටන් එක මේකට දාගන්න ඕනේ නැහැ. දැන් මේක සේව් කරගත්තට පස්සේ මේක වගේ වීඩියෝ දෙන්න දෙන සේව් වෙනවා. ඔයගොල්ලන්ට කරන්න තියෙන වීඩියෝ එකක් ඇදුවට පස්සේ මේක මෙතෙන්ට දාලා ඔයාගේ green screen එක අයින් කරගන්න එක. ඉතින් දැන් මෙතන save දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට මේක ලේසියෙන්ම save කරගන්න පුළුවන්. මේ විදියට saving කියලා වැටෙනවා. ඉතින් මේකේ ඔයාගේ RAM එකේ ඔයාගේ ෆෝන් එකේ ස්පීඩ් එක මත තමයි රඳාපවතින්නේ තින්නේ. මේක ඉක්මනට දැන් ෆිල් වෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මොකද මේක පොඩි වීඩියෝ එකක් නිසා මම මෙන්න මේ විදියට ඉක්මනට ඉවරයි. අපිට ඔයගොල්ලන්ට මෙතනදී ප්ලේ බටන් එක බලා ගන්න පුළුවන්. මම දැන් මේක ඔයගොල්ලන්ට ප්ලේ කරලා පෙන්නන්නම් කොහොමද මේක ප්ලේ වෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට මෙතනින් ෂෙයා කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී මේ වීඩියෝ කියන එක දෙනවා. අපි දැන් මේක ප්ලේ කරලා බලමු කොහොමද මේක ප්ලේ වෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට මේක ප්ලේ වෙනවා. ඔයගොල්ලන්ට ගොඩක් ලස්සනට ප්ලේ වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් green screen subscribe button එකක් හදාගන්න.